මේ තමා මකර රණශූරයාගේ කතාව. පුරාවෘත්තවල කියන්නේ එයා කුන්ෆු කාරයෙක් කියලා. එයා රට පුරාම යනවා සතුරු පරද්ද පරද්ද. මම තමුන්ව කලින් දැකලා නෑ. සමහර විට තමුන්ට පුළුවන් වෙයි මාව අඳුරගන්න. වීරයා මොකුත් කිව්වේ නෑ. මොකද එයාගේ කටේ කෑම. ඊට පස්සේ එයා ඒ කෑම ටික ගිල්ලා පස්සේ කතා කළා. කතා ඇති එනවා සටනට. එයාගේ පහරවල් මාරාන්තිකයි. ඒ වගේම හරිම වේගවත්. වීරයා සතුරන්ට පහර දුන්නා. ඒගොල්ලෝ දිව්වේ පණ කඩාගෙන. අරයා ඕනවට වැඩි. ඔයා තමයි වීරයා. අපි කොහොමද මේවට කිවන්නේ? මම උදව් වලට කාගෙන්වත් සල්ලි ගන්නේ නෑ. ඒ වගේම වීරකමටත්. එයා තමන් ඉස්සරහට ආව හැමෝටම පහර දුන්නා. වීරයාගේ දක්ෂකමට ගහන්න එතන කවුරුවත් හිටියේ නෑ. හැමෝම පැන්ඩට බය වුණා. ඒ වගේම ආදරේ වුණා. රටේ හිටපු අනිත් දක්ෂයනුත් එහෙමයි. විශේෂයෙන් සුපිරි පස් දෙනා. ඒගොල්ලොත් මේ වීරයාට හිස නැමුවා. ගෞරව කළා. එහෙනම් අපිත් එන්නද? හරි එන්න. නිකන් හිටියොත් මැරෙන්නයි වෙන්නේ. හන්දේ යක්ෂයෝ 10,000ක් විතර ඉන්නවා. ඒත් මට තියෙන ප්‍රශ්නේ ඔව් නැගිටිනවා. ඔයාට වැඩට යන්න පරක්කු වෙනවා. මොකක්? ඕ නැගිටින්න. පුතා මොනවද ඔතන කරන්නේ? මොකුත් නෑ. මංකි, මැන්ටිස්, ක්‍රේන්, වයිපර්, ටයිග්‍රස්. ඕ අපි යමු. අපි පරක්කුයි. එනවා. සමාවෙන්න. සමාවෙන්න කිව්වා කියලා නූඩ්ල්ස් හැදෙන්නේ නෑනේ. මොනවද අනේ මෙච්චර වෙලා උඩ තට්ටුවේ ඉඳන් කළේ? නෑ මං මේ අමුතු හීනයක් දැක්කා. මොනවද දැක්කේ? ඈ? මොනවද හීනෙන් දැක්කේ කියන්නේ? මං දැක්කේ, මං හීනෙන් දැක්කේ මේ, නූඩ්ල්ස්. නූඩ්ල්ස්? ඔයා ඇත්තටම හීනෙන් නූඩ්ල්ස් දැක්කද පුතේ? ඈ? ඔව් ඇත්ත. මං නූඩ්ල්ස් ගැන තමයි හීනෙන් දැක්කේ. ඔව් බලාගෙන ඔය සුප් එක. රස්නේ. සුබ දවසක්. අනේ මගේ පුතා අන්තිමේදී හීනෙන් නූඩ්ල්ස් දැකලා. ඔයා දන්නේ නෑ පුතේ මං මේ දවසේ එනකන් කොච්චර පෙරුම් පිරුවද කියලා. හරි සතුටුයි. මේ කණාවේ කිය පුතේ. සංඥාව මොකක් ගැනද? ඔයා දැන් සූදානම් වෙන්න ඕනේ මගේ පුතේ මගේ රහස් අමුද්‍රව්‍ය දාලා හදන රහස් සුප් එක හදන්න. ඔයාට තේරුණාද? ඔයා දැන් ලෑස්ති පුතේ මේ මුළු ආපන ශාලාවම බාර අරගෙන කරන්න. මගේ රත්තරන් පුතේ මේක මට කියලා දුන්නේ තාත්තා. තාත්තට කියලා දුන්නේ තාත්තගේ තාත්තා. එයාට කියලා දුන්නේ මේ චීන ඌරා. තාත්තේ ඒක නිකන් හීනයක් විතරයි. නෑ ඒක නිකම්ම හීනයක් නෙමෙයි. අපි නූඩ්ල්ස් වලින් එන පරම්පරාවක් ඒක අපේ ලේ වල තියෙනවා පුතේ. මේ තාත්තේ අපිට බැයිද? මං කියන්නේ වෙනස් දෙයක් ගැන හිතන්න. නූඩ්ල්ස් ගැනම විතරක් නැතුව. ඇත්තටම මමත් පොඩි එකා කාලේ පුතේ මමත් ඔය විදිහට කල්පනා කරා. ගෙදරින් පැනලා ගිහිල්ලා හදන්න ඉගෙන ගන්න ටෝෆු. ඇයි ඉතින් ඒක නොකළේ? ඒවා ඉතින් කොළු කාලේ හිතෙන මෝඩ අදහස්. පුතා පොඩ්ඩක් හිතලා බලන්න. මම ටෝෆු හදනවා. පිස්සු වැඩ නේද පුතේ? අපි හැමෝටම මේ ලෝකේ තැනක් තියෙනවා. මගේ තැන මෙතන. මගේ පුතාගේ තැනත් මෙතන. මං දන්නවා. මෙතන. නෑ. 2 5 7 12 මේස වලට මේවා ගෙනියන්න. වැඩ කරන්න hina වෙලා.